සුබ දවසක් වේවා මගේ ආදරණීය දුවලා පුතාලට. අදත් ඉතින් ලෑස්ති වෙලා ඉන්නේ මාත් එක්ක එකතු වෙලා ලස්සන නිර්මාණයක් කරන්නනේ. වෙසක් එක ළඟ හින්දා අපි අද සරලව ලේසියෙන්ම හදාගන්න පුළුවන් පේපර් ලැන්ටර්න් එකක් හදමු. ඒකට ඕනේ වෙනවා මේ වගේ කොළ දෙකක්. දුවලා පුතාලා කැමති නම් පාට දෙකකින් ගන්නත් පුළුවන් නැත්නම් තනි පාටකින් ගන්නත් පුළුවන්. ඒ කියන්නේ මම A4 කොලයක දිග කොලයක් කියන්නේ අඟල් 30ක විතර කොලයක් ගත්තා නම් අනිත් කොලේ අඟල් 32ක් විතර වෙන්න ටිකක් ලොකුවට ගන්න. ඒ දිග කොලේ නෙමේ ටිකක් දිගෙන් අඩු කොලේ අපි මෙහෙම කරමු. ඒකේ මෙහෙම එක කෙලවරකින් අපි පොඩ්ඩක් මෙහෙම නමා ගන්න ඕනේ. ඊට පස්සේ අනිත් කෙලවරිනුත් පොඩ්ඩක් මෙහෙම නමා ගන්න ඕනේ. ඊට පස්සේ මේක අනිත් පැත්ත හරවලා මෙහෙම මේ කොළ දෙක එක ගානට තියෙන විදිහට චුට්ටක් නමා ගන්න ඕනේ. ඊට පස්සේ මේක ගොඩක් තද කරන්න එපා. තද කරන්නේ නැතුව අපි කතුර අරගෙන පරිස්සමෙන් මෙන්න මෙහෙම පොඩි තීරු කපා ගන්න ඕනේ. දැන් අපි මේක අර ටිකක් දිගට ගත්ත කොලේ මෙහෙම අලව ගන්න ඕනේ. ඒ අලව ගන්න මේ බෝඩ් එක ටිකක් අපහසු හින්දා මම ඩබල් සයිඩ් ටේප් එකක් මේකටත් පාවිච්චි කරනවා. මේ දෙපැත්තට මේක අලව ගන්න ඕනේ. දැන් මේක පරිස්සමෙන් මේ අපි දිගට ගත්ත කොලේ කෙලවරින්ම අලවන්නේ නැහැ. පොඩ්ඩක් ඉඩ තියලා මෙහෙම කෙලින් ඒක අලව ගන්නවා. ඊට පස්සේ මේක අපි පොඩ්ඩක් මෙහෙම ඉඩ තියලා යටිනුද්දාරයක් ඉඩ තියලා මේක මේ විදිහට තදට අලව ගන්නවා. දැන් අපි මේක මේ විදිහට අලව ගන්න ඕනේ. ඒකටත් මම මේ පැත්තේ කෙලවරට ඩබල් සයිඩ් ටේප් එකක් අලව ගන්නවා. ඊට පස්සේ මේක අපි පොඩ්ඩක් ඉඩ තියලා ගමු කියලා කිව්වනේ. ඒක හින්දා මේක එක කෙලවරක් අනිත් කෙලවර එන තැනටම තියලා මෙන්න මෙහෙම අලව ගමු. ටිකට මෙහෙම අලව ගමු. අපේ කෝඩුව හදාගෙන ඉවරයි. දැන් අපි මේකට නූලක් දාලා එල්ල ගමු. අපිට පුළුවන් පංච එකක් අරගෙන මේ කෙලවර මෙහෙම තියලා පංච් කරගන්න. මෙතනින් පංච් කරා නම් හරියට බැලන්ස් වෙන විදිහට මෙතනින්ම පංච් කරගන්න. හරි. ඊට පස්සේ නූලක් දාලා අපිට පුළුවන් මේ වගේ ලොකු නූලක් නම් මෙතන ගැටයක් ටිකක් ගැට දෙකක් විතර ලොකුවට දාගමු. එතකොට කිර වෙලා තියෙනවා. දාන්න ඕනේ මේ එළිය පැත්තෙන් නූල ඇතුළට අරගෙන ඇතුල් පැත්තෙන් තමයි ගැටේ දැම්මම ගැටේ පේන්නේ නැහැ. එළියෙන් දැම්මොත් ඒක කැතට පේන්න පුළුවන්. අපේ කෝඩුව අපි ලස්සනට හදා ගන්න ඕනේනේ.
ඉතින් ඔන්න අපේ කෝටුව අපි හදාගෙන ඉවරයි. ඒක අපිට පුළුවන් හොඳට මෙහෙම අතින් තද කරගෙන රවුම් කරගන්න. මේ බලන්න. හරිම ලේසි නේද? ඒ වුණාට ලස්සනයි. ඉතින් දෝලා පුතාලා මේ වගේ පාට පාටින් කෝඩු ටිකක් හදාගන්න මේ සැරේ වෙසක් එකට. අපි ගිහිල්ලා එන්නම් ආයිබෝවන්.